Adobe Stock එකට AI portrait submit කරන අයට සුබදායක ආරංචියක් තමයි මම අද කියන්න යන්නේ. ඒ තමයි Adobe Stock එකට AI portrait එකක් submit කරනවා නම් ඊට පස්සේ model release එහෙම නැත්නම් property release එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට කලින් Adobe Stock එකෙන් අපිට දීලා තිබුණ rules වල තිබුණේ අපි AI art එකක් create කරනකොට ඒක මනුෂ්‍ය ඡායාරූපයකට හරි එහෙම නැත්නම් කෙනෙකුගේ property එකකට හරි සමාන photo එකක් නම් ඒකට අනිවාර්යයෙන්ම model release එකක් හරි property release එකක් හරි කරන්න ඕනේ. ඒ වගේම AI generated art අනිවාර්යයෙන්ම illustration කියන category එකට යටතේ upload කරන්න ඕනේ කියන විදිහට. නමුත් Adobe Stock එක විසින් මේ ජූලි 21 වෙනිදා ඒ terms and conditions ටිකක් වෙනස් කරලා තියෙනවා. නමුත් අපිට සුබදායි විදිහට. ඉතින් ඔයා commercial purposes වලට allow කරලා තියෙන AI generator. ඉතින් ඔයාම හදාගන්න image එකක් submit කරද්දී මීට කලින් model release එකක් property release එකක් කරන්න කියලා තිබ්බේවට දැන් model release එකක්වත් property release එකක්වත් කරන්න අවශ්‍ය නැහැ. ඔයා model release එකක් හරි property release එකක් හරි කරනවා වෙනුවට ඔයාට කරන්න තියෙන්නේ AI generated portrait එකේ created using generative AI tools කියන එක යටතේ ටික් එකක් දාලා ඒක ක්ලික් කරාම පහලින් එන drop down menu එකේ people and properties are fictional කියන එකට තව ටික් එකක් දාගෙන යන එක විතරයි. ඒ වගේම මීට කලින් Adobe Stock එකේ rules වල තිබුණේ AI generated art අනිවාර්යයෙන්ම illustrations කියන category එකට submit කරන්න ඕනේ කියලා. නමුත් ජූලි 21 වෙනිදා ඒගොල්ලන්ගේ අලුත් update එකත් එක්ක ඔයා generate කරන AI art එක ෆොටෝ රියලිස්ටික් නම් ඒ කියන්නේ කැමරාවකින් ගත්ත ෆොටෝ එකකට සමාන නම් ඔයා ජෙනරේට් කරන ෆුඩ් ෆොටෝග්‍රැෆි එකක් එහෙම නැත්නම් සතෙක්ගේ ඡායාරූපයක් මිනිස්සෙක්ගේ ඡායාරූපයක් කැමරාවකින් ගත්ත විදිහටම පේනවා නම් ඔයාට ඒක ෆොටෝ කියන කැටගරි එකට සබ්මිට් කරන්න පුළුවන් AI generated උනා. ඒ වගේම ඔයා ජෙනරේට් කරන AI art එක ෆැන්ටසි ආර්ට් එකක් වගේ නම් ඒක කැමරාවකින් ගත්ත ෆොටෝ එකක් වගේ පේන්නේ නැත්නම් කාටුන් එකක් වගේ නම් පේන්නේ ඉලස්ට්‍රේෂන් එකක් වගේ නම් පේන්නේ ඔයාට පුළුවන් ඒ ෆොටෝ එක සබ්මිට් කරන්න illustrations කියන කැටගරි එක යටතේ. හැබැයි මේ අවස්ථා දෙකේදීම ඔයා created using generative AI tools කියන එක අනිවාර්යෙන් ටික් කරන්න ඕනේ. මේක ඔයාලට තේරෙන්නත් එක්ක මම උදාහරණයකින්ම කරලා පෙන්නන්නම්. උදාහරණයකට අපි මේ ෆොටෝ එක ගමු. මම මේකට keyword description දාලා තියෙන්නේ. අපි දැන් අලුත් rules වලට අනුව මේක photo realistic image එකක් නිසා file type එක photo කියලා select කරමු. category එක people කියලා දෙනවා. ඊට පස්සේ පහලින් තියෙන created using generative AI tools කියන එක click කරගන්නවා. ඊට පස්සේ එන drop down menu එකේ people and property are fictional කියන එක ඊළඟට click කරනවා. එතකොට ඔයාලා බලන්න මේ පහලින් තියෙන recognizable people or property කියන එක disappear වෙලා යනවා. මේ photo realistic portrait photo එක AI generated උනත් මම මේකට model release එකක් දැන් කරේ නැහැ. දැන් තියෙන්නේ මට මේක submit කරන්න. අපි එතකොට මොකද වෙන්නේ කියලා බලමු. submit කරන්න යනකොට potentially missing model release කියලා message එකක් එනවා. හැබැයි අපි image එක photo category එක වෙනුවට illustrations කියන category යටතේ submit කරන්න ගියොත් මේ red color notice එක නැති වෙලා යනවා. නමුත් අලුත් update එකේ photo realistic portrait photo category එක යටතේ මේ විදිහට upload කරන්න පුළුවන් කියලා clearly mention කරලා තියෙන හින්දා මම මේ notice එක එච්චර ගණන් ගන්නේ නැතුව මේක photo කියන category එකට දාලා මේ විදිහට submit කරනවා. ඒ වගේම ඔයා Adobe Stock එකේ insight එකට ගිහිල්ලා බැලුවොත් පෙනේ best selling photos යටතේ photos කියන category එකේ AI generated portrait මේ වෙනකොට submit කරලා තියෙනවා. ඒ වගේම illustration කියන category එක යටතේ AI generated portraits තියෙනවා. ඉතින් ඔයා කලින් submit කරපු AI art එකක් වැරදිලා illustrations ගොඩේ නැතුව ගිහලා නම් ඒ ගැන ලොකුවට කලබල වෙන්න යන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් අපි photo realistic look එකට ගත්ත AI art එකක් ගමු food photography concept එකෙන්. ඒකෙත් මේක photo realistic හින්දා මම file type එකට දෙන්නේ photos කියන එක, category එකට drinks කියන එක දෙනවා. ඊට පස්සේ මේ created using generative AI tools කියන එකට tick එකක් දානවා. ඊට පස්සේ මේකට property release එකක් කරන්න ඕන එකක් නෙවෙයිනේ. එතකොට මේකේ recognizable people or property කියන එකට no කියලා දෙනවා. මේ people and property are fictional කියන එකට මෙතනදී ටික් එකක් දාන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද මේක property release එකක් කරන්න කොහෙත්ම අවශ්‍යතාවයක් තියෙන ඡායාරූපයක් නෙවෙයි. ඒක නිසා මම keyword description මේකට දාලා තියෙන්නේ. ඒක නිසා දැන් තියෙන්නේ මේක submit කරන්න. ඊළඟට අපි යමු මේ AI generated photo realistic image එකක් නොවන නමුත් මනුෂ්‍ය ඡායාරූපයකට සමාන කෙනෙක් ඉන්න ෆොටෝ එකකට. මේක අපි අප්ලෝඩ් කරන්න ඕනේ illustrations යටතේ. මොකද මේක photo realistic නොවන හින්දා.
එතකොට මේකේ created using generative AI tools කියන එකට ටික් එකක් දානවා. වෙනද මේකට module release එකක් කරන්න ඕනේ. මොකද මේක මනුෂ්‍ය ඡායාරූපයට ළඟින් යන හින්දා. ඒක නිසා මම මේකේ people and property are fictional කියන එකට ටික් එකක් දානවා. keyword description මම already දාගෙන තියෙන්නේ. ඊට පස්සේ මට තියෙන මේ ෆොටෝ එක submit කරන්න. දැක්කනේ මම module release එකක් කරේ නැහැ. නමුත් ඔයාලා මෙතනදී මතක තියාගන්න ඕනේ කාරණේ තමයි ඔයාලා AI generated tool එකක් භාවිතා කරලා AI art එකක් හදද්දී celebrities ලගේ names එහෙම නැත්නම් movie වල නම් එහෙම brand name වගේ දේවල් පාවිච්චි කරන්න එපා. එතකොට AI art එක හැදෙන්නේ ඒ celebrity ට එහෙම නැත්නම් ඒ property එකට එහෙම නැත්නම් ඒ movie එකට සමාන විදිහට. ඒ වගේ keywords දීලා හැදෙන arts උත් ඔයාට Adobe Stock එකට submit කරන්න පුළුවන්. හැබැයි ඒකට real artist කෙනෙක් එහෙම නැත්නම් company එකකින් ඔයාට module release එකක් හරි property release එකක් හරි තියෙන්න ඕනේ. හිතන්නකෝ ඔයා Emma Watson keyword දීලා මොකක් හරි ෆොටෝ එකක් හදනවා. Emma Watsonට සමාන රූපයක් එනවා. එතකොට ඔයාට ඒක Adobe Stock එකට දාන්න නම් Emma Watson කින් ඇත්තටම property release එකක් කරගන්න ඕනේ. කරන්න බෑනේ. ඔයා කාර් එකක් හදන්න දෙනවා Audi හරි Benz හරි ලාංඡනෙත් එක්කම එනවා. හැබැයි ඒක ඔයාට රිලීස් කරගන්න නම් ඒ ආයතනෙන් රියල් ප්‍රොපර්ටි රිලීස් එකක් කරන්න ඕනේ. මේවා කරන්න පුළුවන් දේවල් නෙවෙයි. ඒ නිසා ඒ වගේ දේවල් අප්ලෝඩ් කරන්න යන්න එපා. ඒ වගේම මම කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා වගේ AI art එක මොකක් වුණත් description එකට prompt එකේදී ඔයාලා යොදාගත්ත subject එක describe වෙන short description එකක් දාන්න. ඒ වගේම keywords දාද්දී පළවෙනි keywords 10 හොඳටම ෆොටෝ එක අර්ථ නිරූපණය වෙන ෆොටෝ එකේ concept එක හරියටම කියවෙන keywords 10ක් පළවෙනියට දාන්න. පළවෙනි keywords 10 හරිම වැදගත්. ඒක මම කලින් මගේ වීඩියෝ එකත් කතා කරලා තියෙනවා. ඒක නෙවෙයි. කාලයක් ඔයාලට සමහර illustration submit කරද්දී මේකට module release එකක් ඕනේද නැද්ද? ඕනේද නැද්ද කියලා doubt එක හිටියා නේද? එහෙම doubt එකක ඉඳලා module release එකක් නොකර submit කරපු AI art reminder section එකට වැටලා තිබුණා නේද module release එකක් කරන්න කියලා. අන්න ඒ ටික ටක් ගාලා ගිහිල්ලා දැන් module release ඕනේ නැහැ. අර මං කියපු විදිහට submit කරලා දාන්න. මාත් මුලින්ම කරේ ඒක තමයි. subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.